එක කුඹුරක මේ පොඩි පැල් කෙටියක් හදාගෙන මිනිස්සෙක් කුඹුරේ වැඩ කරගෙන ඉන්නවා. ස්වාමීන් වහන්සේ නම පිණ්ඩපාතේ වඩිනවා. රහත් වෙලා නේ. පොඩි වැස්සක් ආවා. ඉක්මනට අර කුටියට වැඩියා. අර පැල් කෙටියට. ඊට පස්සේ පැල් කෙටියේ අර පොද වැටෙනකොට ඒ සීතලේ ඇස් දෙක පියාගෙන භාවනා කරද්දි ඒ හිත ගොඩාක් වැඩිලා ගියා. ඒ පැල් කෙටිය තුලම අරහත්ත්වයටපත් වුණා. මේ ඔක තේර ගාථාවල තියෙනවා. ඊට පස්සේ ඔය පොද වැඩි වීගෙන එනකොට අර කුඹුරේ අයින හිටපු මනුස්සයා දැන් එනවා. එනකොට තේරුණා කවුරු හරි ඇතුලේ ඉන්නවා කියලා. කවුද ඇතුලේ ඉන්නේ? රහතන් වහන්සේ දේශනා කරනවා. උපාසකය සතුටු වෙන්න. ඔබගේ කුටියේ වැඩ ඉන්නේ භික්ෂුවක්. ඔබගේ කුටිය තුල මේ භික්ෂුව නිකලෙස් වුණා කියලා. ඒ ඇති වෙච්ච සතුට ප්‍රීතිය ඒ උපාසක මහත්තයාට බුදුරජාණන් වහන්සේ රශ්මි ධාරාවක් එවමින් දේශනා කරන භික්ෂුව මේ උපාසක මහත්තයාට මේ ඇති වෙච්ච ප්‍රසාදය මොහු අනාගතේ රතන කුටික නමින් පසේ බුදු වෙනවා කියලා. අනාගතේ පසේ බුද්ධත්වයට පත් වෙනවා. දැක්කද අර ඒ බීජ හැදෙන හැටි?